අපේ සිනමා ඉතිහාසයේ වැඩිම ආදායම ලබාගත්තු චිත්‍රපට පෙළ ඒ කියන්නේ මේ චිත්‍රපට මාලාවක චිත්‍රපටයක් මේ පසුගිය දා දෙවන සම්මාන උළෙලේදී ගිය වසරේ වැඩිම ආදායම ලැබපු චිත්‍රපටය හැටියට වාර්තාවක් ලැබුවගින්ද රීතුන චිත්‍රපටය. හැබැයි මේ කතා කරන්නේ ඒක නෙවෙයි. ලාංකික සිනමාවේ මුල්වතාවට එහෙම නැත්නම් චිත්‍රපටි මාලාවක් හදපු දෙවන මුල් චිත්‍රපටය ගැන තමයි මේ කතා කරන්න යන්නේ. ඒ චිත්‍රපටයත් ඒ වගේම ඒ කාලේ විශාල ආදායමක් ලැබුවා. චිත්‍රපටය මුවන්පැලැස්ස දෙක. අපේ ගුවන් විදුලි නාට්‍ය අතර ඉතාම ජනප්‍රිය වගේම වාර්තාගත ගුවන් විදුලි නාට්‍ය වෙන්නේ මුවන්පැලැස්ස. අද ටෙලි නාට්‍යවලට අත්පත් වෙලා තිබෙන ජනප්‍රියත්වය එකල මුවන්පැලැස්ස ඉතා මීට වඩා ඉහළින් ලබා තිබුණා. මොකද සඳුදා රාත්‍රී 8:30ට ලින්ඩන් සමාගමේ අනුග්‍රහයෙන් විකාශය වෙච්ච ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවේ වෙළඳ සේවයේ මුවන්පැලැස්ස නාට්‍ය මාලාව අසන්නට ලාංකික ගුවන් විදුලි ශ්‍රාවකයෝ හොද බැඳගත්තා. මොකද ඒ කාලේ තිබිච්ච එකම ගෙදර තිබිච්ච විනෝද මාධ්‍යයක් ගුවන් විදුලිය හින්දා. මුවන්පැලැස්ස අදටත් මා දන්නා තරමින් විකාශය වෙනවා. ඒක දීර්ඝ විකාශයක් අවුරුදු මම හිතන්නේ අවුරුදු 40කට 50කට තරම් දීර්ඝ කාලයක් මේ නාට්‍ය විවිධ රචකයන් අතින් විකාශයට පත් වෙනවා. ඔයයටත් මේ කතා කරන්නේ මුවන්පැලැස්ස අංක දෙක කියන චිත්‍රපටය. චිත්‍රපටයේ තිරයට එන 1980 අගෝස්තු මාසේ 22 වෙනිදා. මේ චිත්‍රපටය හරියට ගත්තොත් මුවන්පැලැස්ස කතා මාලාවේ 3 වෙනි චිත්‍රපටය. එන්නේ මුවන්පැලැස්ස 2 කියලා. මුවන්පැලැස්ස පාදක කරගත්තු මුල් චිත්‍රපටය උනේ 1969 තිරයට ආපු බිනරමලී චිත්‍රපටය. ඒක ලිව්වේ මුදලින මුවන්පැලැස්සේ නිර්මාතෘ වූ මුදලි නායක සෝමරත්න. ඉන්පස්සේ මේ ඔහු ඉවත් වුණාට පස්සේ ගුවන් විදුලියේ මේකගේ නම මුවන්පැලැස්ස කියලා. පසුව මේ චිත්‍රපටයේ මුල්ම චිත්‍රපටය 1979 තිරගත වුණා. ගුවන් විදුලියට අනුග්‍රහය දක්වපු ලින්ටන් සමාගම විසින්ම නිෂ්පාදනය කළා මුවන්පැලැස්ස චිත්‍රපටයේ තිරගත ආවා. ඉන්පස්සේ 1980 මේ දෙවන චිත්‍රපටය වර්ණයෙන් රූපගත කරලා මේ චිත්‍රපටය අපේ සිනමා හල් වලට එකතු වුණා. මුවන්පැලැස්ස දෙවන චිත්‍රපටයේ ආවේ අලුත් වර්ණයකින්. එහෙම වර්ණයක් ලෝකේ නැහැ. වර්ණයේ සමනලවක්. සාමාන්‍යයෙන් තිබුණේ ඊස්ට්මන් වර්ණ එහෙම නැත්නම් ෆූජි ඔය වගේ දාති තිබුණා. හැබැයි මේ චිත්‍රපටයේ ටයිටල් එකේ සමනල වර්ණ මුවන්පැලැස්ස දෙක කියලා. මේ චිත්‍රපටයට පාදක වුණේ මුවන්පැලැස්සට අදාළ තවත් ප්‍රේම කතාවක්. හැබැයි මේ චිත්‍රපටි වල මුවන්පැලැස්ස 1, 2 සියලු චිත්‍රපට වල පොදු චරිතයක් තිබුණා. ඒ තමයි කදිරා. කදිරා තමයි හිත හොඳ මනුෂ්‍යය අනුන්ගේ ආදරය ප්‍රේමය වෙනුවෙන් පමණක් නොවේ යුක්තිය වෙනුවෙන් පණ දෙන චණ්ඩියා බවට පත් උනේ. මේ චරිතය රඟපෑවේ රෙක්ස් කොඩිපිලි. රෙක්ස් කොඩිපිලිට මේ නිසාම අපේ වර්තමාන ප්‍රවීණ රංගකයාට මේ නිසා විශාල ප්‍රතිරූපයකුත් හැදුනා. මේ චිත්‍රපටයේ පෙම්යෝල හැටියට රඟපෑවේ රොබින් ප්‍රනාන්දුත් ශ්‍රියානි අමරසේනත්. මුවන්පැලැස්ස චිත්‍රපටය රූපගත කළේ උඩවලවේ මුවන්පැලැස්ස ඇතුළු ප්‍රදේශවල. කොමුණත් මෙද මුවන්පැලැස්ස මුල් චිත්‍රපටයේ නැත්නම් මුවන්පැලැස්ස 1 කියන චිත්‍රපටයේ ධර්මශ්‍රී කල්දෙරා අධ්‍යක්ෂණය කරපු චිත්‍රපටයේ බොහෝ විට ආපු ලොකු විවේචනයක් තමයි චිත්‍රපටයේ රඟපාද්දී ගුවන් විදුලි නළු නිළියන්ගේ හඬ ඊට යොදා නොගැනීම. උදාහරණයක් ඇටට ගොත් හියුගෝ ප්‍රනාන්දු රත්නාවලී කැකුණ වෙල ආදී චිත්‍රපටයේ රඟපෑවා. ෆ්‍රෙඩී සිල්වා රඟපෑවා පිනාගේ චරිතය. දැන් ෆ්‍රෙඩී සිල්වා වෙනකොට ෆ්‍රෙඩී සිල්වාම තමයි දෙබස් කැවේ. නමුත් ගුවන් විදුලියේ මේක ඔළුවේ තිබුණේ මේක ඉතාම වැදගත් කාරණාවක් කියන්නේ ගුවන් විදුලි නාට්‍යයක් චිත්‍රපටයට එන විට ගුවන් විදුලි අහපු ශ්‍රාවකයාගේ ඔළුවේ තිබුණේ ගුවන් විදුලි ආපු හඬ. මේ නිසා මුවන්පැලැස්ස එක චිත්‍රපටයේදී හ්‍යුගෝ ප්‍රනාන්දු කරපු කෝරළේ මහත්තයාගේ චරිතයට හ්‍යුගෝ මාස්ටර් දෙබස් කැවුවාම ෆ්‍රෙඩී සිල්වා පිනාගේ චරිතයට දෙබස් කැවුවම ඒක පොඩි නුහුරු ගතියක් තිබුණා. ඒ කියන්නේ අපිට හුරු පිනාවත් කෝරළේ මහත්තයාවත් කවුරුවක් නෙවෙයි. මේ නිසා මුවන්පැලැස්ස දෙක චිත්‍රපටය නිර්මාණය කරද්දී හ්‍යුගෝ ප්‍රනාන්දු වෙනුවෙන් දෙබස් කැවුවා මුල් වතාවට විජේරත්න වරකාගුණ. ෆ්‍රෙඩී සිල්වා කරපු පිනාගේ චරිතය දෙබස් කැවුවා ගැමුණු විජේසූරිය. මේ ආකාරයෙන් නාට්‍යයේ අපේ ඔළුවේ තිබිච්ච රූපයම සිනමා තිරය මත ගෙන එන්නට මේ චිත්‍රපටයේ අධ්‍යක්ෂකවරයා නැත්තම් රසසාගර හදපු යසපාලිත නානායකර සමත් වුණා. චිත්‍රපටය තවත් විශේෂ වාර්තාවක් තිබුණා ලාංකික සිනමා ඉතිහාසයේ. ඒ තමයි
මෙරට චිත්‍රපට අතරින් මුල් වතාවට ටෙලිවිෂන් එකේ දැන්වීම් පළ කරපු චිත්‍රපටය තමයි මුවන්පැලැස්ස සිංහල චිත්‍රපටය තමයි මුවන්පැලැස්ස. එට හේතු වෙන්නේ ඒ වෙනකට අලුත් මාධ්‍යයක් වෙච්ච මුවන් ටෙලිවිෂන් එක ලංකාවේ එතකොට තිබුණේ බොහොම මේ ජාතික රූපවාහිනිය ආරම්භ කළා තිබුණෙත් නැහැ. තිබුණේ ස්වාධීන රූපවාහිනිය විතරයි. ස්වාධීන රූපවාහිනිය කොළඹ අවට තමයි විකාශය කළේ. හැබැයි මුවන්පැලැස්ස චිත්‍රපටයත් ඊට පස්සේ ආපු තී කියන චිත්‍රපටයත් පළවෙනි වතාවට ලංකාවේදී ටෙලිවිෂන් එක භාවිතා කළා ප්‍රචාරක කටයුතු සඳහා. කොටින්ම මේ චිත්‍රපටයේ දවස් 100ක් පෙන්වුවාම ඒ සම්මානවල සියලු ශිල්පීන් වෙනුවෙන් පැවැත්වුවා. ඒ සම්මානවල ප්‍රථම වතාවට ස්වාධීන රූපවාහිනියෙන් විකාශන වුණා 1980 අවුරුද්දේ දෙසැම්බර් 7 වෙනිදා. මේ චිත්‍රපටයේ ඉතාම විශාල ආදායමක් ලැබුවා. ඒ ආකාලේ වාර්තා වෙච්ච හැටියට මොරල්ලේ ලිඩෝ සිනමා හල එතෙක් ආරම්භක යුගයේ ඉඳන් මේ චිත්‍රපට උපයෝපු ඉහළම ආදායම උපයාගත්තේ මුවන්පැලැස්ස දෙක චිත්‍රපටය තිරගත කරවීමෙන්. මුවන්පැලැස්ස චිත්‍රපටය නිෂ්පාදනය කළේ බී මුනිදාසද සිල්වා, අධ්‍යක්ෂණය කළේ යසපාලිත නානායක්කාර. චිත්‍රපටයේ කතාව දෙබස් ස්ථිර රචනය ධර්මශ්‍රී මුණසිංහ, කැමරා අධ්‍යක්ෂණය එම්.ඒ. ගෆූර්, සංස්කරණ එම්.පී. රූපසේන සහ කාලිංගද සිල්වා, සංගීත අධ්‍යක්ෂණය සරත් දසනායකගෙන්, ගීත රචනා ඌයේ කරුණාරත්න අබේසේක රචනා කළා, එච්.ආර්. ජෝතිපාල සහ ෆ්‍රෙඩී සිල්වා ගායනා කළා. දැක්කෝ තිද්දෑසින් මේ ලස්සන මුනි මක්කහිතේද හත් දෙන්නේ. අනිත් ගීතේ මෙවරු ගීතයක් අජන්ත රණසිංහ රචනා කළා, වික්‍රත්නායක සහ නන්දා මාලිනි ගායනා කළා. නිල්වන ලන්දේ මල්මක රන්දේ චිත්‍රපටයේ නාමාවලියන ගීතය චෝචලිස රණසිංහ රචනා කළා, ටී.එම්. ජයරත්න ගායනා කළා. පැනිමොරමල් පැනිමොරමල් වෙනදාමෙන් පිපේදෝ යසපාල දහදපු චිත්‍රපටය වලින් ඒ වන විට අඩුම ගීත ගානක් ඇතුළත් වෙච්ච චිත්‍රපටය. චිත්‍රපටයේ සහාය අධ්‍යක්ෂණය කළේ සුනිල් සෝම පීරිස් සහ මු අරුගොඩ, ඒ වගේම විජිත වික්‍රමරත්න. සහාය කැමරා බන්දුල කුරේ, කැමරා උපකරණ සමගයේ සිරෙක්ටිප් සර්විස් සමග සමරසිංහ චිත්‍රපට. කලා අධ්‍යක්ෂණය ලයනල් සිල්වා, වේච නිරූපණය ඊබට් විජයසිංහ සහ ලාල් මතගවීර. කලා නිර්මාණය පත්තුල කේජී සෝමතිලක. චිත්‍රපටයේ සංස්කරණ සහාය සුනිල් සෝම පීරිස්, සේනක නවරත්න, ජේ ඒ විල්ෆ්‍රඩ් ෆෙරේරා සහ ඊ සිසර ප්‍රනාන්දු. නාමාවලිය පෑලියකොට දයානන්ද, නිෂ්පාදන අධිකාරී මූ අරුගොඩ, නිෂ්පාදන කර්මනාකරණය ලයනල් පඩුවාවල සහ කුමාරදාස ජයසුන්, නිශ්චල ඡායාරූප ප්‍රේමදාස කූරගම, පුපුරණද්‍රව්‍ය හා වෙඩිපිපරවීම් කරුණාදාස අතුරු, ගිරිය ගාමිණී ජයසුදර. සැකසුම කළේ සරසවි ස්ටුඩියෝදී, ලංකා චිත්‍රාගාරයේදී ශබ්ද පරිපාලනය ගීත පටිගත කිරීම ජෝර්ජ් මනතුංගගෙන්. චිත්‍රපටයේ රසායනාගාර කටයුතු හොංකොං කලර් මූවී ලැබ් ආයතනයේදී ඩිල් මංචාරතරමයි සම්බන්ධීකරණය. අතිරේක ශබ්ද මෙහෙවීම මර්වින් පේන්ස් දිසානායක චිත්‍රපට වෙනුවෙන්. මේ චිත්‍රපටයේ කදිරාගේ චරිතය නිරූපණය කරපු රෙක්ස් කොඩිපිලට ඒ අවුරුද්දේ ජාතික කතෝලික සිනමා පරිෂද සම්මාන උළෙලේදී කුසලතා සම්මානයක් පිරුණමුණා. ඒක ගෞරව සඳහන හැටියට. මේ චිත්‍රපටයේ ප්‍රධාන චරිතය කදිරා රඟපෑවේ රෙක්ස් කොඩිපිලි. ඔහුට ඒ වෙනුවෙන් ඒ වසරේ ජාතික කතෝලික සිනමා පරිෂද සිනමා උළෙලේදී කුසලතා සම්මානයක් පිරුණමුණා. ඒ වගේම චිත්‍රපටයේ සිසු චරිත නිරූපණය කළ මලී ලෙස ස්වයානි අමරසේනත්, රම්මණ්ඩා ලෙස රොබින් ප්‍රනාන්දු. මුවන්පැලැස්ස දෙක කතාවේ ප්‍රේම සම්බන්ධතා තිබුණේ ඔවුන් දෙදෙනා අතරේ. කතාවට අලුතෙන් එකතු වෙලා හිටියා පුංචි ආරච්චිල රඟපෑවේ ජෝ අබේ වික්‍රම. හ්‍යුගෝ ප්‍රනාන්දු කෝර්ලේ මහත්තයා ලෙසත්, රත්නාවලි කැකුණු වෙලා මැණිකේ ලෙසත් රඟපෑවා, වගේම ස්වර්ණ මල්ලවාරච්චි රඟපෑවා මුතුගේ චරිතය, ෆ්‍රෙඩී සිල්වා පිනා ලෙස රඟපෑවා, කින්ස්ලි දිසානායක තම්බි ලෙස ගැමුණු විජේසූරිය, ගුරුන්නාංශය ලෙස ස්වර්ණපාල සූර්යාරච්චි සාජන් ලෙස, වින්සන් බාස් පුංචි රාල ලෙස, සොමි රත්නායක ඩිංගි රාල ලෙස, පීදාස ගුණසේකර වෙඩික්කාරයා ලෙස නවත මුල් චිත්‍රපටෙන් ගෙන අතුරු චරිතයක් බවටපත් වුණා. බිනරමලි චිත්‍රපටයේ වෙඩික්කාරයාගේ චරිතය නිරූපණය කළා. සුනිල් සොම්පීර සගයා ලෙසත්, රත්නප්‍රිය ජයසූරිය කොස්තාපල් ලෙසත් රඟපෑවා. බී.ඩබ්ලිව්. පීදාසත් කොස්තාපල් චරිතය, රල්ෆ් විජේසේකර උක්කුරාලගේ චරිතය, නයෝමි ඉන්දිකා දසනායක, අබේරත්න ජයසූරිය, කුමාරදාස ජයසිංහ, බී.ඩබ්ලිව්. පීදාස ධර්මසේන නානායක්කාර මේ චිත්‍රපටයේ චරිත නිරූපණයෙන් දායක වුණා. පිනාගේ චරිතය සඳහා ෆ්‍රෙඩී සිල්වාගේ හඬ වෙනුවට ගැමුණු විජේසූරියත්, කොරළේ මහත්තයා වෙනුවට විජේරත්න වරකාගොඩ චිත්‍රපටයේ හඬ ගැන්වීමට එකතු වුණා. ඒ වගේම ලොයිඩ් වාගෙස්ට ධර්මස්ත්‍රී මුණසිංහ රාජා ලියනගේ තරංග සම්මානී කොස්තා චිත්‍රපටයේ දෙබස් කැවීමට එකතු වුණා. මේ චිත්‍රපටයේ මංගල දර්ශනය පැවැත්වේ
චිත්‍රපටය තිරගත වූ සිනමාහලක නොවේ මරදානේ අලුතෙන් නිදුණු නවීකරණය වෙච්ච ටවර් රඟහලේදී එවකට අග්‍රාමාත්‍ය ආර් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් මුවන්පැලැස්ස සමග අලුත් සිනමාහලකු විවෘත වුණා ඒ අලව්වේ ජීවනී සිනමාහල. මේ චිත්‍රපටය මුල් සියලු සිනමා ශාලාවල දින 50ක් ඉක්මවා තිරගත වුණා. මේ ඔලිම්පියා මරදානේ ක්‍රවුන් බුරැල්ලේ ලිඩෝ සෙන්ස්ටාන් ග්‍රෑන්ඩ් පාස් රත්මලාන විජිත ඇතුළු සිනමා ශාලාවල මේ චිත්‍රපටය තිරගත වුණා. මුල් සිනමා ශාලා සියල්ලම දින 50 බුරැල්ලේ ලිඩෝ සිනමාහලේ දවස් 102ක් තිරගත වුණා. ඒ වගේම මේ චිත්‍රපට ප්‍රචාරයේදී අමුතු වැඩ කොටසක් කළා තිබුණා. චිත්‍රපටය අදහස් පිළිබඳ තරඟයක් තිබුණා. ඒ වගේම තමයි මේ චිත්‍රපටය සඳහා වෙනම තරඟයක් තිබුණා. ඒවා කළේ ඉතාම ජනප්‍රිය ලින්ටන් කමිස මේ කමිස දිනා ගන්න කූපන් එකක් හෙලිකොප්ටරකින් බැලුම් වලින් යවලා ශ්‍රාවකයන්ට ප්‍රේක්ෂකයන්ට යවලා ඒ අතර තරඟයක් තිබුණා. මේ හරි අපූරු ප්‍රචාරක ක්‍රමවේද මුවන්පැලැස්ස චිත්‍රපටය විශේෂයෙන් ගුවන් විදුලිය ජනප්‍රිය ලජෙන්ද රූපවාහිනිය අලුතෙන් ආවම තොට අයිඩියන එක විතරයි කොළඹටම විතරයි. නමුත් නව නව ප්‍රචාරක ක්‍රමවලින් මුවන්පැලැස්ස අතිසාරක නිර්මාණ චිත්‍රපටයක් බවට පත් කරන්න නිෂ්පාදකවරු සමත් වුණා.